Photoshop වල layers කියලා කියන්නේ ගොඩක් වැදගත් දෙයක්. Photoshop වල layers එක වැඩ කරන්න දන්නේ නැත්නම් අපිට ගොඩක් අමාරුයි Photoshop වල edit එකක් කරගෙන යන්න. layer එකක් කියලා කියන්නේ අපි දන්නවා මොකක් හරි ස්තරයක් නැත්නම් මට්ටමක්. ඒ අපි සාමාන්‍ය දැනීම. ඒ විදිහට තමයි මේ Photoshop වලත් මේ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ. මේ අපි දැන් ඕපන් කරගෙන තියෙන image එක අපිට background layer එක විදිහට තමයි මෙන්න මේ layer palette එකේ පෙන්වන්නේ. ඒ කියන්නේ අපි ගන්න ඕනෑම object එකක් මේ තිරය මතට නැත්නම් මේ අපේ workspace එකට ගන්න ඕනෑම object එකක් මෙන්න මේ layer palette එකේ ඔයා දන්නවා දැන් layer palette එක කියලා කියන්නේ මෙන්න මේ area එකට මේ layer palette එකේ අපිට layers ආකාරයට නැත්නම් ස්තර ආකාරයට මට්ටම් ආකාරයට පෙන්වනවා මෙන්න මේවට තමයි අපි කියන්නේ layers කියලා. අපි බලමු කොහොමද මේ layers එක edit එකක් ඉදිරියට කරගෙන යන්නේ කියලා. දැන්ට background layer එකක් හැටියට තියෙනවා. අපි තව image එකක් මේකට open කරගත්තොත් ඒක වෙනම canvas එකක් විදිහට තමයි open වෙන්නේ. එතකොට ඒ canvas එකේ background layer එක හැටියට වැඩ කරන්නේ මෙන්න මේ image layer එක. ඔයා දන්නවා දැන් selection tools මේ විදිහට මම selection එකක් දාගෙන මේක copy කරලා පිටෙන්ට paste කරගන්නවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් නම් අපි උදාහරණයක් හැටියට ගත්තොත් එහෙම අපි half sheet එකක් අරගෙන ඒ half sheet එක උඩ මලක් කපලා අලවනවා. ඒ කියන්නේ වෙන පත්තරයක තියෙන මලක් අරගෙන කපලා ඔයා එතන අලවනවා. ඊට පස්සේ පත්තරයක තියෙන පෝච්චියක් අරගෙන කපලා ඔයා මෙතන half sheet එකේ අලවනවා. අන්න ඒ වගේ දෙයක් තමයි මෙතන සිද්ධ වෙන්නේ. අපි පිට තියෙන නැත්තම් වෙන තැනක තියෙන image එකක් අරගෙන selection එකක් දාලා copy කරගෙන අපේ මේ canvas එක උඩට paste කරගත්තා. හොඳයි. දැන් ඔයාලට බලන්න පුළුවන් මේ layer palette එක දිහා layer 1 කියලා අලුත් layer එකක් add වෙලා තියෙනවා. එතකොට මොකක්ද මේ අලුත් layer එක? මේ තියෙන්නේ අලුත් layer එක. මම කිව්වා අලුතෙන් අපි ගන්න ඕනෑම දෙයක් අලුත් layer එකක් හැටියට තමයි layer 1 කියලා මේක rename වෙලා තියෙනවා. ඔය අපි image එකක් ගත්තාම layer එකක් හැදෙන ආකාරය. ඊළඟට අපි බලමු අපි මේකට text එකක් දානවා නම් මේ image එක උඩට text එකක් දානවා නම් අපි text tool එක අරගෙන මේ විදිහට type කරනවා. මේ විදිහට type එකක් කරනවා. text එකක් අපි add කරනවා. එතකොට බලන්න මේ add කරපු text එක අලුත් layer එකක් හැටියට තවත් උඩින් මේ උඩින් උඩට තමයි මේ layers හැදෙන්නේ. හොඳයි. ඊළඟට අපි බලමු shape එකක් මොනවාරි shape එකක් අරගෙන rectangular shape එකක් ගමු. නාර shape එකක් අපි ඇඳගත්තාම ඒක තවත් layer එකක් හැටියට මෙන්න මේ උඩට add කරනවා. එතකොට දැන් ඔයාලට හොඳටම පැහැදිලි අපි මේ Photoshop වලට අපි වැඩ කරන canvas එකට රූපයක් පිටින් ගත්තත් text එකක් දැම්මත් shape layer එකක් ඇඳත් ඒක අලුත් layer එකක් හැටියට තමයි මේ canvas එකට add වෙන්නේ සහ ඒ layers අපිට කළමනාකරණය කරගන්න පහසු වෙන්න මේ layer palette එකේ එක මත එක පිටන පරිදි අපිට පෙන්වු කරනවා මෙන්න මේ ආකාරයට. හොඳයි. දැන් අපි බලමු මේ layer palette එක තුල layers වලට අපිට සිදු කරන්න පුළුවන් දේවල් මොනවාද කියලා. මුලින්ම කියන්න ඕනේ මේ layer එක ඉස්සරහෙන් තියෙනවා පොඩි ඇහැක් වගේ icon එකක්. මේකට අපි කියන්නේ layer එකේ eye එක. මෙන්න මේ eye එක off කරාම අපිට මේකේ visibility off කරගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට සමහර වෙලාවට edit කරද්දී මේ ගොඩාක් layers දාගෙන වැඩ කරද්දී අපිට අමාරුයි සමහර දේවල් edit කරන්න සමහර තැන් edit කරන්න. එන්නේ ඒ අවස්ථාවවලදී අපිට මේ layers delete කරන්න අවශ්‍යතාවයක් නැහැ. අපිට මේ eye එක off කරගන්න පුළුවන්. අවශ්‍ය වෙලාවට eye එක on කරගන්න පුළුවන්. මේ හැම එකම අපිට eye එක off කරන්න පුළුවන්. නැවතත් අපිට උන්න අපිට අවශ්‍ය විදිහට මේ eye එක on කරගන්න පුළුවන්. ඊළඟට layer ordering ගැන අපි කතා කරනවා. order එකක් කියලා කියන්නේ යම්කිසි පිළිවෙලක්. මේ පිළිවෙලට අපි කොහොමද මේ layers හදාගන්නේ? layer ordering කියලා කියන්නේ ඇත්තට ලොකු දෙයක් නෙමෙයි. මේ විදිහට අපිට පුළුවන් මේ layer එක අපිට පල්ලෙහාට ගේන්න ඕන නම් මේ layer එක click කරගෙන mouse එකෙන් drag කරලා මෙන්න මේ විදිහට
අපිට පෙන්눔 කරද්දී මෙන්න මේ මැදට ගෙනල්ලා අතාරින්න. එතකොට මේ ලේ එක යටට එනවා. ඒ විදිහටම තමයි ඕනම ලේ එකක් අපිට මේ විදිහට ලේ ඕඩරින් කරන්න පුළුවන්. ඒ කියන්නේ යම් කිසි ලේ එකක් උඩට, යම් කිසි ලේයර්ස් දෙකක් මැද්දට, යම් කිසි ලේ එකක් පහළින් ඕනෑම ලේ එකක් අපිට ඕඩර් කරන්න පුළුවන්. ඒකට තමයි අපි කියන්නේ ලේයර් ඕඩරින් කියලා. ඊළඟට ලේයර් මර්ජින් ගැන අපි කතා කරනවා. ලේ මර්ජ් කරනවා කියලා කියන්නේ එකට එකතු කරනවා කියන අදහස. අපි කොහොමද මේ ලේයර්ස් දෙකක් එකට එකතු කරන්නේ? ඒකට තමයි අපි ලේයර් මර්ජින් කියලා කියන්නේ. හරිම ලේසි. අපිට අවශ්‍ය මෙන්න මේ ඉමේජ් ලේ එක සහ මෙන්න මේ ෂේප් ලේ එක එකක් බවට පත් කරන්න. එතකොට අපි කරන්න ඕනේ control එකත් එක්ක මේ layers දෙකම select කරලා මේ layers දෙක උඩ right click කරලා merge layers කියන command එක ලබා දෙන්න ඕනේ. එතකොට මේක එක ලේ එකක් බවට පත් වෙනවා. හොඳයි. ඔය ටික තමයි අපි සාමාන්‍යයෙන් අපි ටිකක් කරගෙන යද්දි layers වලට කරන වෙනස්කම්, layer ordering, layer merging කියන දේ තමයි මම මේ වීඩියෝ එකේදී ඔයගලන්ට කියලා දුන්නේ. තවත් මේ layers වලට සිදු කරන්න පුළුවන් වෙනස්කම් මෙන්න මේ යට තියෙන icon එක අපි කොහොමද layers වෙනස් වෙන්නේ කියන දේවට ඊළඟ වීඩියෝ එකෙන් බලන්න පුළුවන්.